මගේ දුවනිය විසින් බලලා ඇප්ලිකේෂන් එකක් දාලා ඊට පස්සේ වීඩියෝ කට්ටයක් කරලා මගේ ජීවිතේ සම්පූර්ණ වෙනස් කරව මේ පුරුස්තා සීසන් 2 වැඩසටහන. දැන් වෙනකොට මම නගරවල වල යනකොට මගේ මිත්‍රයෝද කවුද කියලා මම හොයලා බලනකොට මගේ පිටරට හිටපු මගේ සමකාලීන මිත්‍රයෝ ඒගොල්ලන්ගේ අතින් සල්ලි වේදන් කරලා මගේ වීඩියෝ ක්ලිප් දාලා තිනවා නගරවල තියෙන බස් ස්ටෑන්ඩ් වල ලොකු වීඩියෝ හෝල් වල. වර්සස් පටන් ගන්නකොට පිච්චින් වල ප්‍රශ්න ටික අමතරව යන්නේ ඔය හරි හાર્ඩ් වැඩි එක සිංගන හාෂ් වැඩි. තව ඒක සොෆ්ට් කරගන්න. මේ හැමදේම ලැබුණේ හිරෝ ආයතනය විසින් මට මේ අවස්ථාව ලබා දුන්න නිසායි. ඒකට මම මගේ හෘදයාංගම ස්තුතිය පුද කරනවා. හිරෝ කාර්ය මණ්ඩලය ඇතුළු රෙනෝ සිල්ලා මැතිතුමා ඇතුළු සියලු දෙනාට මේ වගේ දෙවැන්ත වීඩියෝ ප්‍රාකාරයක් මැදින්ගෙන ගීත ගායනා කරලා ඕගොල්ලන්ගේ හදවතට ගීත ගායන ලැබීම පිළිබඳව මේ වතාවේදී ඕගොල්ලන්ගේ වටිනා වොට් එක මට ලබා දීලා ඊළඟ රවුන්ඩ් එකට යන්න මට ඕගොල්ලන්ගේ आशीर्वाद लादेन्मे मगे रसिक जनता सह लोकवासी नरबन सीलू प्रेक्षक